මොකද්ද මේ ඔක්සිමීටර් එක? මොකද්ද මේ ඔක්සිමීටර් එකේ වැදගත්කම? අපි හුස්ම ගන්න වාතාශ්‍රයට මේ ඔක්සිජන් හුස් වෙලා තියෙන නිසා අපිට කිසිම අවබෝධයක් නැහැ මේ ඔක්සිජන් වල තියෙන වටිනාකම පිළිබඳව. ඒ තද වෙද්දී ඔක්සිජන් කොච්චර වටිනවද කියලා අපිට තේරෙනවා. ඒ නිසාම තමයි මේ ඔක්සිමීටර් එක කියන්නේ මොකද්ද කියලා අපි දැනගන්න අවශ්‍ය වෙන්නේ. ඔක්සිමීටර් එක කියලා කියන්නේ අපේ ශරීරයේ ලේවල තියෙන ඔක්සිජන් ප්‍රතිශතය මනින්න තියෙන උපකරණයක්. මේ ඔක්සිමීටර් එක හරියට තර්මෝමීටර් එකක් වගේ කියන්න පුළුවන්. අපේ ශරීරයේ තියෙන ලේවල ඔක්සිජන් ප්‍රතිශතය මේ තුලින් මනිනවා. මේ ඔක්සිමීටර් එක භාවිතා කරන ආකාරය දැක්වුවදී මේ ඔක්සිමීටර් එක හරියම පොඩි සරල උපකරණයක්. මේ තුලට අපේ ඇඟිල්ල දාලා ටික වෙලාවක් තියෙනකොට මේකෙන් රීඩ් කරන්න පටන් ගන්නවා. එතනින් පෙන්නලා දෙනවා SpO2 කියන percentage එක හරහා අපේ ශරීරයේ තියෙන ලේවල ඔක්සිජන් ප්‍රතිශතය. ඒ වගේම pulse rate එක හරහා අපේ හෘදයේ ස්පන්දන වේගය මේ තුලින් පෙන්නලා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් 95%ත් අතර වගේ වෙනවා නම් ඒ පුද්ගලයාගේ ඔක්සිජන් ප්‍රමාණය ලේවල තියෙන ඔක්සිජන් ප්‍රමාණය හොඳයි කියලා තමයි දක්වන්න පුළුවන්. සාමාන්‍ය කියලා දක්වන්න පුළුවන්. අපි මේක භාවිතා කරද්දී දැනගන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා. පළවෙනි දේ තමයි අපි මේක භාවිතා කරද්දී අපිට දැනගන්න ලැබුණොත් අපේ ඔක්සිජන් ප්‍රතිශතය අඩුයි කියලා මුලින්ම කරන්න ඕන දේ තමයි මේ මැෂින් එක ගලවලා තව කෙනෙක්ගේ ඇඟිල්ලකට ගහලා බලන්න එයාගේ තේ විදිහටද පෙන්වන්නේ කියලා. එයාගේ ඔක්සිජන් ප්‍රතිශතය නෝමල් කියලා වැටුණාට පස්සේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් මෙතනින් ඔයාගේ ඔක්සිජන් ප්‍රතිශතය ලෝ කියලා පෙන්වලා දීලා තියෙන සාධකයේ හරි කියන එක. ඊළඟ කරුණ වෙන්නේ අපි සාමාන්‍යයෙන් මේ ඔක්සිමීටර් කියන මැෂින් එක භාවිතා කරද්දී සැලකිලිමත්ම වෙන්න ඕන අපේ නියපොතුවට. අපි nail polish එකක් භාවිතා කරලා තියෙනවා. එහෙම නැත්නම් අපේ ඇඟිල්ල ටැටූ එකක් ගහලා තියෙනවා. සමහරක් වෙලාවට මේ වගේ අවස්ථාවලදී ඒකෙන් පෙන්වන දත්ත වැරදි වෙන්න හෝ දත්ත අපිට හරියටම ලබා ගන්න ඕන හැකියාවක් තියෙන්න පුළුවන්. ඔබට උණ සහ ශරීරයේ වේවුලීමෙන් යුක්ත වෙනවා නම් මේ උපකරණය භාවිතා කිරීමෙන් වළකින්න. මොකද පැහැදිලි දත්ත ලබා ගන්න හැකියාවක් නැති නිසා. ඒ වගේම ඔබ ව්‍යායාම කරන දුවන අවස්ථාවේදී මේ භාවිතා කිරීමෙන් වළකින්න. ඒ වගේම තමයි මේ මැෂින් එක ඔබේ පවුලේ ඉන්න ඕනම කෙනෙක් නිදාගෙන ඉන්න වෙලාවෙදී භාවිතා කිරීමෙන් වළකින්න. මොකද ශරීරයේ තියෙන ලේවල තියෙන ඔක්සිජන් ප්‍රතිශතය නිදාගෙන සිටින වෙලාවෙදී වැඩි වීම සිද්ධ වෙන නිසා ඒ නිසාම යම් විදිහකින් ඒ රෝගියා ඔබ බලන පුද්ගලයා මේ ඔක්සිජන් ප්‍රතිශතය මයින පුද්ගලයා කොරෝනා වෛරසයට මුහුණ දීලා සිටින පුද්ගලෙන් නම් ඒ පුද්ගලයාව නිදාගෙන සිටින වෙලාවේදී මේ ඔක්සිජන් ප්‍රතිශතය මැනීම වළකින එක ගොඩක් වැදගත් වෙනවා. මෙහි ඔක්සිජන් ප්‍රතිශතය 94ට අඩුවෙන් වගේ දක්වනවා නම් 94 දිම එලාම් එකක් වැඩ කරලා එතනින් පෙන්නලා දෙනවා ඔබේ ශරීරයේ ලෙවල ඔක්සිජන් අගය අඩු වෙලා තියෙනවා කියලා. ඒ වගේ අවස්ථාවකදී ඔබ ඔබේ වෛද්‍යවරයා හමු වෙලා ප්‍රතිකාර ගැනීම කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ මැෂින් එක භාවිතා කරන්නේ ඔබේ ශරීරයේ තියෙන ඔක්සිජන් අගය මැනගන්න මේ වගේ කාල වකවානුවක තුලදී යම් විදියකින් ඔබ කොරෝනා වෛරස් එකට නියුමෝනියා තත්ත්වයට පත් වෙලා ඔක්සිජන් අඩුවීම නිසාම අපි නිතරම අපේ ශරීරයේ තියෙන ඔක්සිජන් ප්‍රමාණය කොච්චරද කියලා අවබෝධයෙන් සිටින්න ඕන. ඒ නිසා තමයි මේ ඔක්සිමීටර් කියන උපකරණය භාවිතා කරන්නේ. තාමත් කාන්දම සෙලෝන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළින් තියෙන bell icon එක click කළොත් අපි අලුතෙන්ම upload කරන videos ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට සුබ අනාගතයක්.